Hello everyone. දැන් අපි යමු කොහොමද Power BI එකේ දැන් අපි හදපු ඩෑෂ්බෝඩ් එක අපිට පුළුවන් එක්ස්පෝට් කරගන්න PDF එකට. කොහොමද අපි බලමු PDF එකට එක්ස්පෝට් කරගන්නේ කොහොමද කියලා. ඔයාලා යන්න ෆයිල් ඔප්ෂන් එකට. මේකෙදි ඔයාලට පෙනෙනවා මෙතන එක්ස්පෝට් කියලා පේජ් එකක්. එතකොට මෙතනදී ඔයා එක්ස්පෝට් මෙන්න මෙතන ටික් කරනවා. So ඔයාලට තියෙන Power BI template තියෙනවා. එක්ස්පෝට් to PDF තියෙනවා. මෙන්න මේක ටික් කරනවා. එතකොට ඔයා හදපු ඩෑෂ්බෝඩ් එක ඔයාට PDF එකක් විදිහට ජෙනරේට් වෙනවා. දැන් බලමු අපි මේක එක්ස්පෝට් වෙලා ඉවර වුණාට පස්සේ ඔයාලට මේක මේ විදිහට PDF එකක් විදිහට එක්ස්පෝට් වෙනවා. මෙහෙම තමයි අපි අපේ හදපු එක කාට හරි ඔයාලට ෂෙයා කරන්න ඕන නම් ඒ වෙලේ තියෙන රිපෝට් එකක් PDF එකක් විදිහට එක්ස්පෝට් කරගන්න අපිට පුළුවන්. අපි අර හදලා තියෙන හැම පේජ් එකම මෙතෙන්ට එනවා. හරි. මං හිතනවා ඔයාලට ඉෂුස් තියෙනවා නම් අහන්න. මම ප්‍රශ්න තියෙනවා නම් ඔයාලා චැට් එකට දාන්න. ඔයාලට හොඳට එක්ස්ප්ලেইন වෙන්නේ නැති කියලා. අර මොන හරි ඩවුට් තියෙනවා නම් අහන්න. හරි. අපි අදට ගිහින් එන්නම්. ඔයාලා ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙමු.